Hi guys, welcome back to my YouTube channel. ඉතින් මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද මේ 4x4 Rubik's Cube එක හදන්නේ කියලා. ඉතින් මේක හදන්න කියලා දෙන්න කලින් guys, මට ඔයාලා එක්කොටම thank you කියන්න ඕනේ 1k subscribers ලට. ඉතින් ඔයාලා මේ channel එකට අලුත් කට්ටියට ඔයාලත් 1k subscribers සමගින් join වෙන්න subscribe කරලා. ඉතින් දැන් අපි කෙලින්ම video එකට. हर गाज मे हदान कल दिन देवल तीन मे क्यूब यहाँ मेक तम मे क्यूब एज मैं मेक मेक तम मे थ्री बै थ्री आई तीन इक पीस एडजेट मेके दिखाती मे कॉर्नर एक्का तीन मेक कॉर्नर मेक मेक कॉर्नर मेक कॉर्नर इतकोट मेक तम से मैं थ्री बै थ्री को आगे मैं सेंट श्रम बल कर सेंटर खेड़ा अभी मेक सेंटर्स हदारण अभी अरे पाड़ मतकती आगण कद अभी डोना मेके नीलगट अणिपत्ते नीलगट अणिपत्ते अभी मेके कोलपाड़ हदारण पुल अब हेम कराट क्यूब हदारण बेरी वे मुकद मे इक हर कोन पीसेस हेच पीसेस यम धरगे निगट सुधुट अणिपत्ति तीन काह इतना तमिल नील इसराट तीन नील वाले दुकान पे तमिल तमिल वाले दुकान पे कोल कोल वाले दुकान पे रात एम मतक लेसी गायस दिल दी हर गायस द्यूब स्क्रम्बल करके ना अभी पलवी स्टेप मैं सेंटर्स हदने गायस सेंटर्स हदि मे 4x4 के सेंटर पीसेस हतरा तीन इतना मेके सेंटर का तीन एक सेंटर पीस थ्री बै थ्री के तीन मेके हतरा तीन सेंटर पीसेस एक सेंटर है इंत अभी सेंटर्स हदि मैं मुलिम हदाने सुधुपाड़ सेंटर सुधुपाड़ सेंटर का हदि गायज मुलिम सेंटर पीस तीन सेंटर का सुधुपाड़ सेंटर पीस तीन का मेन मेम अगे आगे गायस मे सेंटर का सेंटर पीस मैच कराने तब हदाने हदागन बाकी इकंड मे अदर मे मेतन सुधुका मेतन सुधुका बाहर इको मेतन सुधुका मेतन सुधुका मेतन सुधुका मेतन सुधुका एम तो हर बाधा पुलवाणी दम मे गावे मेतन हर मेतन हरी पम्मे उड़े हर मुगद मे कत्टा पम्मेकोड़ता हाट कर लेक मम गए मेन मेतन गणिद मेके दुकान पत्ते उड़ से पीस मेतन मेक दुकान पत्ते उड़े तीयन तीन मेक क्रांपर्स दिन तीन मेक दुकान पे उड़े देक निकम उड़े क्रांपर्स दिखा बाधी तीन दें अभी अनेक सेंट पीस बागा मित्र अंतम अटम दिखा तीन अभी दटम तीन दिख अभी उड़ेट का मर मेहमान तीम मेहम उड़े हरियाणा मुखद मेक तेटा मन करा मुखद मेक तीन पे हाट कर रहा मेक मेहम देक मेहम तिब्बर सुधुपाट सेंटर के हदेन दें सुधुपाट अणिपत्न तीयन कहपाड़ सेंटर हेबिल हेमत में हद मेके सेंटर मेम इक्का तीन सेंटर का नहन अभी हागन अभी होना मित्रोड़ा कोलपाट हदा पुलवा हरी दें कहपाड़ सेंटर के हदान हरी गायस मैं सुधुपाट सेंटर हदि दाइए कहपाड़ सेंटर हदने हदि गायस अभी दुधुपाट इक अणिपत्ति कहपाड़ हदन मेतन दें अभी मेतन एक सेंटर पीस मेतन तीन कहपाड़ सेंटर पीस अभी मेक बदागर मेतन मेक मेहमे उड़ेट पास मेक का मैचा इतकोट दिखा उड़ेट कड़ना मैं उड़ेट कर लाख मे हाट कर लेक आटेट कर रहा इतना बाहर खदागर पुलवा दें गाय सब मीका अनेक सेंटर पीस गाय मेतन तीयर का मेतन तीयर दमट मेकपेतर गाने पुलवा मैंने मेहम कर हेम कत्म का मेहमे तीन हेम कर्दर से अभी पुलवा मेघ मेतन बाहर खदरा तीयर मेक मेहम हाट कर लेक मेहमे आने को अभी मेतन बाहर तीयर दें गाय से मेहमे उड़े उड़ेट कर हाट मेक हदम क सुधुपाट कड़ी सर इंदा करा मेम मेक त्यागना मेम त्यागना मेक एक्वल आई तेल उड़ेट कर लापार खरक वाला वेटेट कर
එතකොට ගයිස් අපිට මේකක් තියෙනවා මේකක් තියෙනවා දැන් ගයිස් අපිටම ඊගාව සෙන්ටර් එක හදන්න හරි ගයිස් දැන් මම හදන්න යන්නේ නිල් පාට සෙන්ටර් එක දැන් නිල් පාට සෙන්ටර් එක හදද්දි මෙහෙම නිල් පාට සෙන්ටර් එක හදනවා මේ පැත්ත හදන්න අපි තැමිලි පාට සෙන්ටර් මේ පැත්ත දානවා කොළ පාටේ මේ පැත්ත දානවා රතු පාටේ එහෙම ගයිස් හරියට හදන්න ඕනේ දැන් මම මෙතන නිල් පාට සෙන්ටර් එක තමයි හදන්න යන්නේ දැන් මට බා එකක් තියෙනවා කලින්ම තව මේක මෙහෙම උඩට ගනිද්දි මේ මෙහාට කරලා මට මේක කෙලින්ම උඩට ගන්න පුළුවන් සකත බලමු අනික සෙන්ටර් පීස් එක කොහෙද තියෙන්නේ අනික එක මෙතන තියෙන්නේ අපිට ගස් තෝර දැන් මේක උඩට ගනිද්දි මේක උඩට ගත්තාම ආයේ මේක කැඩෙනවා එහෙනම් අපි මේ උඩට කරලා දෙපාරක් අරගාලා එහෙම කරාන් පස්සේ මේකත් ඉතුරු වෙනවා මේකත් එකලා එකක් උඩට යනවා ඊට පස්සේ ගස් අපි කරන්න ඕනේ මේක දැන් මෙතනට එන විදිහට කියන්නේ මේ කැඩිච්ච සෙන්ටර් පීස් එක අතරේ මේකට මේ හරස් අතට මේ තමයි මේක අපි දාන්නන්නේ මෙන්න මෙතනට එහෙනම් අපි මේක මෙහෙම තියලා මේක උඩට කරලා මේ මේකයි පල්ලෙහාට ගන්න ඕනේද මේකේ මේ එයාගේ පැත්තේ එහාට ගලා මේ පල ක්‍රම්පස අපිට මේ ඉල් පාර සෙන්ටර් එක හදන්න පුළුවන්. දැන් අපි යමු ඊගා සෙන්ටර් එකට. හරි ගස් ති ඊගා සෙන්ටර් එක තමයි තැඹිලි පාට සෙන්ටර් එක. මෙතන තමයි දැන් තැඹිලි පාට එක හදන්නේ නිල් පාටේට දකුණු පැත්තේ. දැන් තැඹිලි පාට එක හදන්න. හරි ගස් දැන් අපිට මෙතන තැඹිලි පාට එක සෙන්ටර් පීස් එකක් තියෙනවා. මොන මෙතන මට මෙතන බා එකක්ම තියෙනවා. ඉතින් මම මේ බා උඩට ගන්නවා නම් මේ නිකම් උඩට කරාට හරියන්නේ නැහැ. මොකද අපි මෙතන සෙන්ටර් පීස් සෙන්ටර් එක හදලා තියෙන නිසා කැඩෙනවා. उड़ट के दार खर का उड़े वेट कर गैस मेक अब रेना यस गैस तेगा मेतना मंद मेक मेम उड़ट करेदम्मा मेतन मेतन अनेक दिखी मंद मेक उड़ट कर उड़ट करला मेम कर बार कर दार करता मेक उड़ट कर मेक अतिर मेक अतिर रेस गैस अब मेक मेम कली हदा बेह මේක මෙහෙම එහාට ගල මේකම ලයින් එකට අරගෙන අර අපි කහපාට හැදුවා වගේ උඩට කරලා දෙපාරක් අරගාන යටට කරනවා. හරි ගස් දැන් අපි ඒ සෙන්ටර් එකත් හරි. ඉතින් ගස් දැන් අපිට ෆැමිලි පාට එකට පස්සේ තියෙන්නේ කොළ පාට සෙන්ටර් එක. දැන් ගස් මේක හදද්දි මෙතන උඩට කොළ පාට යටට රතු පාට මේ අන්තිම සෙන්ටර් දෙකේ හින්දා තව අපිට වාරින් දෙකුන් නැ මෙතන තමයි තියෙන්නේ. දැන් ගස් දැන් මේ රතු එක අපි දැන් බලන්න මෙන්න මෙතනට ගන්න. මොකද මේක තමයි අපි දැන් නැති පීස් එක කියලා හිතන්නේ. මොකද රතු පාට ගැලපෙන්නේ නැති මේකනේ. එහෙනම් අපි දැන් මේකට හරස් අතර මෙන්න මෙතනට තමයි අර පීස් එක ගන්න බලන්නේ. ඉතින් මේක මම උඩට කරලා මෙහාට කරලා ආයෙ රතු පාට යටට කරා පස්සේ අපිට මේක ලේසියෙන්ම හදන්න පුළුවන්. ඉතින් ගස් එන්න හැම තමයි මේ 4x4 ගේ සෙන්ටර්ස් ටික හදන්නේ. දැන් අපි යමු ඊගාව ස්ටෙප් එකට. හරි ගස් ඉතින් දැන් මේ සෙන්ටර්ස් ටික හදුවා පස්සේ අපි තිස්සෙම බලන්න ඕනේ සෙන්ටර්ස් ටික හරියද කියලා. නිල් තියෙනවා, තැඹිලි තියෙනවා. එකකද ගයිස් දැන් මේක වැරදි. මේ දෙක මාරු වෙන්න ඕනේ. එහෙනම් අපි දැන් මේක උඩට යන්න ඕනේ මෙහෙම. මේක උඩට ඇව්වා පල්ලහැට ගත්තා. දැන් අපිට මේ මේ වේගත් උඩට. මේ උඩට ඇව්වා පල්ලහැට. ඉතින් ගයිස් අපි අර මම අර කලින් කියලා දුන්න ඇල්ගොරිතම් එක තමයි අර අපි කහය හදන්නයි අනික් කේජ අනික් සෙන්ටර්ස් හදන්නයි පාවිච්චි කරේ තමයි මම මේකට පාවිච්චි කරේ. දැන් බලමු හරිද කියලා. නිල් තියෙනවා, තැඹිලි තියෙනවා, කොළ තියෙනවා, රතු තියෙනවා. දැන් අපි සෙන්ටර්ස් ඔක්කොම ටික හරි. දැන් තමයි අපි එජස් හදන දලාව. එජස් හදාද්දි ගයිස් මම මුලින්ම හදන්න කියලා දෙන්න යන්නේ සුදු පාට එජස් හතරම. දැන් ගයිස් පළවෙනි එජ් එක මම හදන්න යන මෙන්න මේ නිලුයි සුදු එජ් එක. අපි දැන් ඒක අනික් එක හොයාගමු. නිලුයි සුදු එකක් තියෙනවා. අනික් එක තියෙන මෙතන. අපි දැන් ඒක මෙහෙම හර ඒ කියන්නේ ඔපොසිට් සයිඩ් එකට තමයි ගන්න. මේක මෙතන නා ඒ ලයින් එකේම මේ පැත්තේ තමයි තියෙන්න ඕනේ. ඉතින් ගයිස් මම මේ මේක තියලා මේ එජස් දෙක ෆ්ලිප් කරන්න. ෆ්ලිප් කරන ඇල්ගොරිතම් එකක් තියෙනවා. ඒක තමයි දැන් මම කියලා දෙන්නම්. දකුණු පැත්ත උඩට උඩ වමට දකුණු පැත්ත යටට ෆේස් එක මෙහෙම මේ පැත්ත යටට දකුණු පැත්ත යටට මෙවයි ෆේස් එක උඩට දකුණු පැත්ත උඩට ක්‍රෑම් පස්සේ ගයිස් මේක හැදෙනවා. එතකොට ගයිස් මේ ෆ්ලිප් වෙලා තියෙන අපිට දැන් මේක මෙහෙම මේ දෙක මෙහෙම මැච් කරලා මේක උඩට කරලා එහෙම කැඩිච්ච එජ් එකකින් මෙතන රිප්ලේස් කරලා යටට කරලා ආයෙ හදන්න පුළුවන්. හරි ගස් දැන් අපි බලමු අන්තව එජ් එක. දැන් මට මේකත් හැදිලාම තියෙනවා. අපි දැන් බලමු මේක. කොළයි සුදුයි. කොළයි සුදුයි අනික් එක තියෙන වෙන මෙතන. අපි දැන් එක මෙහෙම අරගෙන අපි අර ඇල්ගොරිතම් එකම ආයි කරන්න යන්නේ. හරි ගස් දැන් මම ඇල්ගොරිතම් එක කරා. ඊට පස්සේ අපි මේකත් මෙහෙම මැච් කරලා උඩට කරලා කැඩිච්ච එජ් එකේ රිප්ලේස් කරලා යටට කරලා සෙන්ටර්ස් ටික හදනවා. ඉතින් ගස් ඔතම එජස් ඔක්කොම හදන. දැන් මම අනික් එජස් හදන විදිහ පෙන්නන්න. දැන් ගයිස් මම හදන්නේ මේ අන්තිම සුදු එජ් එක. රතුයි සුදුයි එක. ඉතින්
මම මෙහෙම උඩට කරා මේ අනිකේ තියෙන මෙතන ඉතින් මම මේක මේකට එහා පැත්තට හොඳ කෙලින්ම උඩට කරනවා ඊට පස්සේ මේක මම මැච් කරනවා ඉතින් උඩට කරලා එහෙම අපි අර කලින් විදිහටම නැති හැට කැඩිච්ච එජ් එක රිප්ලේස් කරලා යටට කරලා සෙන්ටර්ස් එක හදනවා ඉතින් ගයිස් දැන් අපි බලමු කහපාට ඇඩ්ජස්ට් එක හදන විදිහ හරි ගයිස් ඉතින් දැන් තමයි අපි කහපාට ඇඩ්ජස්ට් එක හදන්නේ ඉතින් කහපාට ඇඩ්ජස්ට් එක හදද්දි ගයිස් අර විදිහටම හදන්න තමයි යන්නේ දැන් ගයිස් මම හදන්නේ රත්තුයි කහයි එජ් එක ඒක හදද්දි ගයිස් දැන් මම මේ රත්තුයි කහ මෙතන තියලා අනික එක මෙතන තියලා මම මේක මේකට එහා පැත්තට අරගෙන එහම මැච් කරලා උඩට කරලා උඩලේක තියෙන කැඩිච්ච එජ් එකකින් මෙහෙම ඒක රිප්ලේස් කරලා පළලට කරලා ආයි එජ් සෙන්ටර්ස් තිබ්බ විදිහට ගන්න හැබැයි ගයිස් දැන් මෙහෙම එජ් එකක් හදාද්දි අපි දැන් උඩ කැඩිච්ච එජ් එක රිප්ලේස් කරනවානේ දැන් මුලින්ම ඇඩ්ජස් ටික හදාද්දි පළවෙනි ඇඩ්ජස් එක 3 4 හදාද්දි ඒක එච්චර බලපාල නැහැ අන්තිමට ඇඩ්ජස් හදාද්දි ඔක්කොම වගේ ඇඩ්ජස් හැදිලා නැති වෙන ඒකට රිප්ලේස් කරන්න ගන්න නැති වුනහම බට් කබ්බේ කරන්න දෙයක් තියෙනවා ඒක මන්ද එහෙම වෙන වෙලාවකට මම ඔයාලට එහෙම එනවා දැන් තව ටිකේ දැන් මේ ඔක්කොම ඇඩ්ජස් මම හදුවාන් පස්සේ එහෙම අනිවාර්යෙන් වෙනවා එහෙම වෙන්න තු තියෙන එතකොට මම ඔයාලට ඒක එතකොට කරන විදිහ මම කියලා දෙන්න හරි ගයිස් දැන් අපි ඊගාව කහපාට ඇඩ්ජ් එක බලමු මෙතන තියෙනවා ගයිස් නිලුයි කහයි එක මෙතන තියෙනවා අනික් එක ඉතින් ගයිස් අර ඇල්ගොරිතම් එක අපි ආය කරමු මම ඔයාලට ආය පෙන්නන්න ඒ කරන විදිහ දකුණු පැත්ත උඩට උඩ වමට දකුණු පැත්ත යටට ෆ්‍රන්ට් ෆේස් එක යටට දකුණු පැත්ත ආය යටට ෆ්‍රන්ට් ෆේස් එක තිබ්බ විදිහට දකුණු පැත්ත උඩට දැන් ගයිස් තව කලින් තේරුම් නැත්නම් දැන් ආය බලා ගන්න ඒ කරන විදිහ දැන් ගස් අපිට කලින් විදිහට මෙහෙම මැච් කරලා උඩට කරලා කැඩිච් එජ් එකකින් ගයිස් මේක හැදිලා තියෙන්නේ මේ කැඩලා තියෙන්නේ කැඩිච් එජ් එකකින් රිප්ලේස් කරලා මම ඒකටට කරලා තිබු විදිහටම සෙන්ටර් එක හදනවා හරි ගයිස් දැන් බලමු අනික් කහ පාට එක මෙතන තියෙන තැඹිලි කහ එක බලමු අනික් තැඹිලි කහ එජ් එක තියෙන්නේ මෙතන ඉතින් ගයිස් මේක මෙතන තියෙන මේක මෙතන තියෙන මම මේක මේක එහා පැත්තට අරගෙන මේ එජ් එක දැන් අපි හදන්න යන්නේ සාමාන්‍ය දෙයක් මෙහෙම මැච් කරා උඩට කරා කැඩිච්ච එජ් එක රිප්ලේස් කරා යටට කරා සෙන්ටර් එක හැදුවා හරි ගයිස් දැන් අපි බලමු අන්තිම කහපාට එජ් එක එන කොළයි කහයි එකක් තියෙනවා අනික් කොළයි කහයි එක මෙතන තියෙනවා ඉතින් ගයිස් අපිට මේක මෙහෙම යටට කරලා මේක ගන්න පුළුවන් මෙතනට ඊට පස්සේ අපි දැන් මේක ෆ්ලිප් කරන්න ඕනේ මෙහෙම එකම ලයින් එකේ තියෙන නිසා ෆ්ලිප් කරනවා ෆ්ලිප් කරලා ඇල්ගොරිතම් එක කරලා මෙහෙම උඩට මෙහෙම මැච් කරලා හැමලෙම බලනවා ගයිස් මැච් කරන කලින් උඩ තියෙනවා කියලා කැඩිච්ච එජ් එක මෙතන තිබ්බද අපි ගයිස් මේක මෙහෙම තිබ්බොත් එහෙම මේ කැඩිච්ච එජ් එක මෙතන තිබ්බා මෙහෙම මැච් කරන්න ගත්තාම පස්සේ එජ් එක එහාට යනවා අපිට උඩින් රිප්ලේස් කරන්න එකක් නැති වෙනවා එහෙනම් ගයිස් හැමලෙම මේක අපි මෙහෙම උඩට කරන පැත්තට මෙහෙම තියන් ඉන්න එක වෙන පැත්තකට තියාගන්න ඊට පස්සේ අපි දැන් සාමාන්‍ය දෙරම මෙහෙම මැච් කරලා අතකටම හැම තියාගන්න උඩට කරලා දැන් අපි අර එහාට කරලා තියාගත්ත කැඩිච්ච එජ් එක මෙහෙම ඒක රිප්ලේස් කරලා යටට කරලා සෙන්ටර් එක හදනවා හරි ගයිස් දැන් අපි බලමු කහපාට ඔක්කොම ටික හරි දැන් අපි බලමු මේ තැඹිලි කොළයි එජ් එක හදන විදිහ ඒකත් ගා අර විදිහම තමයි හදන්නේ මේ තමයි ඒක අනිච් එක අපිට දැන් ඒ දෙක මෙහෙම ඔපොසිට් පැත්තට ගනින්ද අපිට පුළුවන් මේක මෙහෙම කරලා ගන්න එහෙම ගත්තායින් පස්සේ අපිට දැන් මේක මෙහෙම හැදිලාමයි තියෙන. දැන් අපි මෙහෙම හදන්න කලින් බලමු මෙතන උඩ තියෙන එක අපිට රිප්ලේස් කරන්න එජ් එක. දැන් මෙතන උඩ නැහැ. එහෙනම් අපි අනිත් පැත්ත හරවලා බලමු. දැන් අනිත් පැත්තේ මෙහෙම එකක් තියෙනවා. දැන් ගයිස් මේ මැච් එක දැන් අපි මෙහෙම මැච් කරලා මෙහෙම උඩට කරාම දැන් මේක එහාට වෙන මම අර කලින් කිව්වා වගේම කැඩිච්ච එජ් එක. එහෙනම් ගයිස් මේ මතක ඇතුවා. මම මේ ඉස්සරහට තමන්ගේ පැත්තට තියාගන්න. ඒක උරේ ලේසි. එහෙම කරලා මැච් කරලා උඩට කරලා මේක රිප්ලේස් කරලා අටට කරලා සෙන්ටර් එක හදනවා ඉතින් ගයිස් දැන් අපේ තව මම හිතන්නේ දැන් ඔව් අන්තිම ඇඩ්ජස් එක තමයි ගයිස් තියෙන්නේ ඉතින් ගයිස් එහෙම තියෙද්දි දැන් මෙව තමයි එන්නේ දැන් මේක තියෙනවා මේක තියෙනවා මෙහෙම තියෙනවා මෙහෙම තියෙනවා ඇඩ්ජස් දෙක දැන් ගයිස් එතකොට ගයිස් එතකොට අපිට දැන් මේක රිප්ලේස් කරන්න උඩ ඇඩ්ජ් එකක් නැහැනේ අපිට මේ දෙක විතරමයි තියෙන්නේ එහෙනම් අපි එහෙම කරද්දි අන්තිම ඇඩ්ජස් එක හදාද්දි මේ උඩ ලේයර්ස් දෙක මෙහාට කරලා ඒ පැත්ත හරවගෙන තියාගෙන අර ෆ්ලිප් කරන ඇල්ගොරිතම් එක කරලා ආයි සෙන්ටර්ස් දෙක හැදුවාන් පස්සේ අපේ ඔක්කොම ඇඩ්ජස් දැන් හැදිලා තියෙනවා. අපි දැන් යමු ගයිස් ඊගා ස්ටෙප් එකට. හරි ගයිස් දැන් මේ ස්ටෙප් එක අපිට කරන්න තියෙන සාමාන්‍යයෙන් 3x3 එක විදිහට හදන එක. ඉතින් ගයිස් අපි 3x3 මුලින්ම කරන්නේ ක්‍රොස් එක හදන එක. ඉතින් මේ විදිහට අපිට ක්‍රොස් එක හදන්න පුළුවන්.
मेक थ्री बै थ्री वगे तम अदान तीन तिंगा स्ने अभी हदन दीर अब क्रॉस हदान पुलवा क्रॉस अब अन्नी लेयर्स देखा तेव दीर हदान पुलवा मेम कोन कदा कोन फस्ट लेग हदवा सेकंड लेग हदवा तिंगा से दीर अब अभी थ्री बाय थ्री पाच कर अलग बिदर उसमें पाच कर मेक हदान पुलवा अरे गाइस इतनी दंग ईगा स्टेप का तमाय गाइस पेरिटी किया है दम्मांग वाला टे एक तमाय किया रहते हैं ना अरे गाइस तब मैं पेरिटी एक के वार्गन देगा तीन ओएलएल पेरिटी के लेगा तीन क्या रे मैं ठीक है हादाद दिए ना पेरिटी जा देगा इलाज पीएलएल पेरिटी के तीन अंतिम स्टेप पे के देना पेरिटी यार एक आग दंग गाइस वाले पे ना तो मैं मैं अपने सामान ने मैं मैं थ्री बाई थ्री के अंदर नहीं कहा पार क्रॉस से कहा दाद दे एक को देगा क्या ना नत्ता मैं एक का एज देगा की तरह मैं हदीला इन्ने नहीं आनी क्या ना तो एक ने एक जगह अब मैं तूने एक जगह फ्लिप पला दिया ना तीन गैस दम बाप मेरे का हदन एल्गोरिथम को आलट पेन ना ना हर गैस तीन दम मैं एक जगह ना मेरे फ्लिप पला दिया मैं एक जगह तीन एक जगह इस तरह दिया ना अब मैंने मैं एल्गोरिथम के तो मैं करा ना नोड मेले एक याटट उड़ा देपारा वाम पैट मेले एक याटट फेस एक देपारा मेले एक उडट फेस एक देपारा दकुन पत्ते का उडट देपारा उड देपारा करकावान इडवसे दकुन पत्ते का एक पारा उडट उड देपारा दकुन पत्ते का पारा के अटट उड देपारा फेस एक देपारा दकुन पत्ते देपारा आय मत फेस एक देपारा तंगाय सपिट मेक अविल तीन लाइन तब सामान्यता थ्री बै थ्री का मेक हदान पुलवांगा तिंगाई स्वाला समहारीट तव पीएलएल से पुलवांगा मम्म ये वाट पे वाला अरे गाय सब मेम सामान्य अभी हदन क्यूब अद्वाइन पास समहार उठना पेरिटी से नतीवेन पुलवांगा अब समहार उठ समहार अंतिम स्टेप के पेरिटी पुलवा तेज मट पीएल पेरिटी अवील मट साधिट मे क्यूब अदान पुलवा अरे गैस मेहनत फोर बै फोर अदान पेरिटी तीना गाइस मम्म वीडियो का दानवा यको पेरिटी तीयने का ना मैं वीडियो का दिग वैडीना ये वाला बलाना पाड़ना वे वीडियो के लिंक डिस्क्रिपन दाड़ना पलवे कमेंट दाड़ना तो वाले बाड़ पुल ना मे वीडियो दिखनी मन दाने इन द गाइस वाले वीडियो का बला वीडियो के मंगवा हम चाओ।